හලෝ යාළුවනේ, මම ඔයාලට මේ අරන් එන්නේ මේ කැලේ ඉන්න මුව රංචුවක්. මේ කට්ටියට මම පුළුවන් තරම් ඒ කට්ටියට තේරෙන්නේ නැති වෙන ළඟට යන්න උත්සාහ කරා. ඒත් ඒ කට්ටියට අර මිනිස්සුන්ට වඩා ඉව හොඳට තියෙන නිසා මාව නිරීක්ෂණයට ලක් වෙලා ඒ කට්ටිය ටක් ගාලා ඒ ඉඳපු තැනින් නැගිටලා මේ බල්ලා පොඩ්ඩක් කලබල වෙලා ඉන්නේ. ඔයාලට මේ පේනවා මෙතන හොඳ හැදුණු වැඩුණු අඟමුවෝ අඟ තියෙන මුවෝ 4 දෙනෙක් විතර ඉන්නවා. ඊට අමතරව මේ රංචුවේ ඉන්නවා පැටව් 6 දෙනෙක් විතර ඉන්නවා. සාමාන්‍යයෙන් මේ රංචුව මුවෝ 50ක් විතර ඉන්න ලොකු රංචුවක්. මේ කට්ටිය ඇත්තටම මට හම්බුනේ මේ අනුරාධපුර ප්‍රදේශයේ ස්ථානයක. මං තැන කියන්නේ නෑ, මොකද මේ කට්ටියගේ ආරක්ෂාව සඳහා නැත්තම් දඩයක්කරුවන්ගේ ග්‍රහණයට මේ කට්ටිය හසු වෙන්න ඉඩ තියෙනවා. බලන්න මේ කට්ටිය හොඳට කෑම තියෙනවා මේ හරිය. ඒ කට්ටිය කෑම කාලා පොඩ්ඩක් විවේක ගන්න ගමන් තමයි හිටියේ. මම වීඩියෝ කරන්න ගිහිල්ලා එයා විවේකේ නැති කරාද බන්දා. බලමු මම ආයි පුළුවන් අවස්ථාවක් උදා වුණොත් මේ කට්ටිය මීට වඩා ලං කරලා වීඩියෝ එකක් ගන්න උත්සාහ කරන්න. ටිකක් ගිහිල්ලා එන්නම්. බයි.